හරි, අද අප්‍රේල් පළවෙනිදා. ඉතින් ඇත්තටම මට අද වීඩියෝ එකක් දාන්න වෙන්නේ නැහැ. අද ඇත්තටම වීඩියෝ එකක් දාන්න ප්ලෑන් කරගෙන හිටියේ. ඒ වුණාට ඉතින් ඒක දාන්න වෙන්නේ නෑ. මං ඒ ප්ලෑන් කරන් හිටියේ මට ඇත්තටම අමතක වුණා අද අප්‍රේල් පළවෙනිදා කියලා. ඉතින් ඒක දාලා වැඩක් නෑ. එතකොට ඒක බොරුවක් වෙනවා වගේ. ඒක බොරු නෙමෙයි, ඒක ඇත්ත වීඩියෝ එක. එතකොට මම ඇත්තටම මට අමතක වුණා අප්‍රේල් පළවෙනිදාට එහෙම සීරියස් වීඩියෝ එකක් දාන්න බෑ කියලා. ඉතින් මම මේ හදිස්සි රෙකෝඩ් කරන්න ගත්තේ මේ අපි අද කතා කරමු අප්‍රේල් පළවෙනිදා කොහොමද හැදුනේ කියලා. මේක පටන් ගන්නෙ ෆ්‍රාන්ස් වලින්. ෆ්‍රාන්ස් වල තියෙන කැලැන්ඩර් එකක් තිබ්බා ජුලියන් කැලැන්ඩර් කියලා. ඒ කැලැන්ඩර් එක ග්‍රෙගෝරියන් කැලැන්ඩර් එකට මාරු වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඉස්සර අලුත් අවුරුද්ද සමරලා තියෙන කෙනෙක්. නිව් ඉයර් එක සමරන්නේ මේ අප්‍රේල් පළවෙනිදා. ඒක මාරු වෙනවා ජනවාරි පළවෙනිදාට. ඒ කියන්නේ ලෝකෙ හැමෝම දුවනවා වගේ. ඉතින් මෙන්න මේ නිසා තමයි මේක මේ අප්‍රේල් පළවෙනිදා මෝඩයාගේ දිනේ වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට තේරෙනවා මිනිස්සුන්ට අරක පුරුදු නෑ. මිනිස්සු හිතනවා, අද තමයි අලුත් අවුරුද්ද කියලා. එහෙම හිතන කට්ටියව මෝඩයාට ගානට දාලා තමයි මේ මෝඩයාගේ දිනේ හැදිලා තියෙන්නේ. මේක ඇත්තටම නිකන් අර මිනිස්සු කියන අප්ඩේට් නැති මිනිස්සුන්ව මොක් කරන එකක් තමයි කරලා තියෙන්නේ ඒ කාලේ. ඉතින් මේක තමයි මේ අප්‍රේල් පළවෙනිදා වල ඇත්ත කතාව. තව දෙයක් කියන්න ඕනේ. මේක වෙලා තියෙන්නේ 1582 හරිද? අනිත් එක තව දෙයක් තියෙන ඉතින් මට ඔඩියන්ස් එක සාමාන්‍යයෙන් මෝඩයා දිනේදී රවට්ටනවා වගේ දෙයක් කරන්න හිතෙන්නේ නෑ පොඩ්ඩක්. මට ඒක හිතට දෙන්නේ නෑ. ඒ නිසා තමයි මම මේ වගේ වීඩියෝ එකක් දාන්න හිතුවේ. ඉතින් අද දාන්න හිටපු වීඩියෝ එක හෙට අරන් එන්න බලාපොරොත්තු වෙන්නේ. මගේ නම කුමාර් ජයරංග.